සුබදස කියලා පිළිගන්නාට චමාටෙක් YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම. ඉතින් අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ ඔයා ගාව තියෙන වීඩියෝ එක හරි ඔඩියෝ එක හරි කොහොමද background noise අයින් කරන්න කියලා. ඉතින් noise එකක් කියලා කියන්නේ අපිට වීඩියෝ එකක හරි ඔඩියෝ එකක හරි තියෙන background එකේ තියෙන අපි කියන්නේ අපිට ඇහෙන අමතර ශබ්ද. ඉතින් මෙන්න මේවා ඉවත් කරන්න කොහොමද කියලා තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. वीडियो को යන්න අපිට subscribe කරන්න නැත්නම් subscribe කරලා එකතු වෙන්න. ඊට පස්සේ notification bell icon එකත් ඔයාලා දැන් අවුත් කරන්න එපා. ඉතින් මේ සඳහා අපිට noise reducer කියන application එක භාවිත කරන්න පුළුවන්. application එක install කරන්න ඕන link එක පාඩ description එකේ දාලා තියෙනවා. ඉතින් මේක Play Store එකේ හරිම ලේසියෙන් install කරගන්න පුළුවන් noise reducer කියලා search කරපුවම මේක අපිට බලා ගන්න පුළුවන් application එක. මම දැන් මේ විදිහට open කරගන්නවා. ඉතින් application එක මෙන්න මේ විදිහට තමයි open වෙන්නේ. ඊට පස්සේ මෙතන තියෙන import file කියලා මෙන්න මේ import file කියන එකට ගිහලා අපිට ඕනේ වීඩියෝ එක හරි ඔඩියෝ එක හරි මෙතන select කරගන්න. මම දැන් මෙතන වීඩියෝ එක ඔයාලට පෙන්වන්න ඕන නිසා select කරගන්න. දැන් ඔයාලට ෆෝන් එකේ තියෙන වීඩියෝ ඔක්කොම බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා කැමති වීඩියෝ එක මෙතන select කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට වීඩියෝ එක processing වෙනවා. වීඩියෝ එක processing වෙනවා ඉවර වෙනවා 100%ක්. ඊට පස්සේ ඔයාලට මේක okay කියලා තමයි දෙන්න තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට වීඩියෝ successfully කියලා තියෙනවා. ඉතින් මෙන්න මෙතන okay කියන එක දෙන්න. ඊට පස්සේ මෙතන original එකයි noiseless එකයි noise නැති එකයි අපිට play කරලා බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපි remove කරගත්තු noise remove කරගත්තු වීඩියෝ එක හරි ඔඩියෝ එක හරි save කරන්න ඕනේ. ඉතින් මෙන්න මෙතන save as කියලා තියෙනවා. මේකට එකපාරක් touch කරලා mp4 කියන එක touch කරන්න. mp4 කෙනෙකුට touch කරලා මේක save කරගන්න පුළුවන්. ඊට පස්සේ video save successfully කියලා පෙන්නනවා. මෙතන okay කියලා දෙන්න. ඉතින් මෙන්න මෙතන ඊට පස්සේ මෙන්න මේකෙන් back වෙන්න. ඊට පස්සේ අපිට gallery එකට ගිහිල්ලා මෙන්නම noise reducer කියලා folder එකක් හැදිලා තියෙනවා. ඉතින් මම දැන් මේ විදිහට gallery එකට යන්න. gallery එකට ගියාට පස්සේ album එකේ අපිට වෙනම noise reducer කියලා මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් හැදිලා තියෙනවා. noise reducer කියලා වෙනම folder එක. ඉතින් ඔන්න ඔය විදිහට තමයි noise remove කරන්න වීඩියෝ එක හරි audio එක හරි වීඩියෝ එක හොඳයි නම් like කරන්න comment කරන්න. තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙන්න බලාපොරොත්තු වෙමින් ගිහින් එන්නම්. සුබ දවසක්. 这次我真的睡着了。